කියන්නේ. හරිද? 600. මේක ෆුඩ් ඇලවන්ස් එක මල්ලි කියන්නේ කෑමට දෙනවා ඩිරහම් 200ක්. හරිද? ඊට පස්සේ නයිට් ෂිෆ්ට් මේක ඔය කියන්නේ වෙනම කම්පැනි එකෙන් දෙන එකක්. වෙනම ඇලවන්ස් එකක් දෙනවා. ඒ ඔක්කොම එකතු වෙලා ඔයාට බේසික් 1200ක් තමයි ඩිරහම්ස් හම්බ වෙන්නේ. 1200. ඊට පස්සේ ඔයා වැඩ කරාම මල්ලි ඔයාට මේ OT හැදෙනවා. ඔයාට දෙයියනේ කියලා මල්ලි 1500කට එහා පඩියකට යන්න පුළුවන්. ඩිරහම් 2000කට එහා මේ කියන්නේ 2000කට කිට්ටු වෙන පඩියක් ගන්න පුළුවන්. මේ ට්‍රාන්ස්පෝර්ට් ඔක්කොම කම්පැනි එකෙන් දෙනවා. ඉන්න රූම් එක ඔයාට මොනවා හරි ප්‍රශ්නයක් නෑ ලෙඩක් දුකක් හැදුනොත් ඒක ඔක්කොම ඒගොල්ලෝ ඒ විදිහටම කරනවා. ඔයාට මේ ගහලා තියෙන වෙකේෂන් ඔයාට මාසෙක නිවාඩුවකට යන්න පුළුවන් අවුරුදු දෙක වුණාම ඒකට අවශ්‍ය හැම දෙයක්ම මේක කරලා දෙනවා. පැහැදිලි නේද? අවුරුදු දෙකකින් පස්සේ. ඔව් අවුරුදු දෙකක් වැඩ කරන්න. මොකද මේගොල්ලෝ අවුරුදු දෙකකට වීසා ගහනවා. තේරුණාද? ඕකේ මම සයින් කරා. මේක සයින් කරා..